පහ නෑ බං. චීස් කේක් එක හරි ගිහිලා තියෙන්නේ. මල්වත් කන්න චීස් කේක් ඈ. අද වීරේ. ගෙදර බං. ඒක නෑ අයියා. එහෙම පේනවනේ අම්මේ. චීස් කේක් එක හදන්න යන්නේ. මේ දවස්වල වෛරල් යන ජපනීස් චීස් කේක් එක හදන්න යන්නේ. ඒකට යෝගට් ඕනේ. එතකොට බිස්කට් ඕනේ. නයිස් බිස්කට් තමයි මං ගත්තේ. එතකොට මං තව විදිහකට ජෑම් දාලා හදලා බලනවා ස්ට්‍රෝබෙරි ජෑම් කිස්ට් එකේ. ඒකත් දාලා ජාති දෙකෙන් හදලා බලමු මොන වගේ රසද කියලා. එහෙම කරලා ගත්තා. මේ පොඩ්ඩක් මික්ස් කරගන්න. මේක අපි දෙකක් දාමු. කම්මල්. ගුරු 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 ගුරු. මේ යෝගට් එක මාර රසයි. මේ පැත්තෙන් තියෙන රසම යෝගට් එක. ලක්මා යෝගට් මේ මං හිතන්නේ මේ පැත්තෙන් තියෙන රසම මං රසම යෝගට් එක. හරි. ඔය දැන් ඒක දාලා මේ වගේ. ඒක අපි බිස්කට් එකට දාමු. බිස්කට් එක දෙයක් කරලා. ආ මං දාමු රයිට්. මේවා ළඟින් ළඟින් දාන්න ඕනේ. මේ විකාර කෑම හදන්න නම් මං හරි කම්මැලි. ඒ වුණාට ටිකක් දැන් මේ දවස්වල වෛරල් නිසා පොඩ්ඩක් හදලා කාලා බලන්න හිතුණා. ඊට පස්සේ අපි ජෑම් දාලා හදමු. ඒකට අපි දැක්කා නේ උඹ වේ. දැන් මේක දාන්න ස්ට්‍රෝබෙරි ජෑම්. තට්ටුවක් දාන්න. මේ ස්ට්‍රෝබෙරි තට්ටුවක් දාලා ස්ට්‍රෝබෙරි ජෑම්. ඊට පස්සේ අපි ආයෙ ඒකට දානවා යෝගට්. ඊට අපි යෝගට් බලමු. තමයි තියෙන්නේ. අර කරලා හරි. ඉතින් අපි ඒකට තව ඊට උඩින් ආයි දානවා ස්ට්‍රෝබෙරි ජෑම්. මෙන්න මෙහෙම තමයි ඉන්නේ. අපි ඒකට ඉතුරු යෝගට් එකක් දාමු. චන්දන ඇල්ලෙන්න රානි සොදංගල. තුනට කරලා දාන්න ඕනේ. මං හිතන්නේ මේක නම් පොඩ්ඩක් ලස්සනට ගන්නවා. මොකද ඉස්සෙල්ලා ගියම ලොකු තීරණයක් තිබුණේ නේ. ටිකක් ජෑම් තට්ටු නිසා ටිකක් උඩට ආවා. හ්ම්. කොහොම? මේ මං ලස්සනට කෑම හදන්න දන්නේ නෑ. හැබැයි මට වැදගත් රස විතරයි. මං හිතන්නේ මේක කර ප්‍රසන්ටේෂන් නෑ. කාට හරි දෙනවා නම් මීට වඩා ලස්සනට කෑම හදලා දෙන්න. මිනිස්සු ඉස්සෙල්ලාම මැස්සොලින් කන්නේ ඒ නිසා මේ ඔයාලා හදද්දි කාට හරි දෙද්දි මොනවද හදන්නේ? හදිසියවත් මයින් ආවොත් ඌට දෙන ඌට ඔය ගානක් නෑ. හරි. ඊට පස්සේ මේක උඩින් කොහොම ලස්සනට ගාමු. මං හිතන්නේ මං මේ ලෝකෙට ඇවිල්ලා තියෙන්නේ කෑම කන්නද කොහෙද? මං හරි ආසයි කෑම එක්ස්පීරියන්ස් කරන්න. ෆ්‍රිජ් එකේ තියන්න ඕන කියලා තමයි කියන්නේ. අපි පැය 6කට පස්සේ බලමු. රස. චීස් කේක් එක හරි ගිහිලා තියෙන්නේ. මේක පොඩ්ඩක් කැතයි අර මේ ජෑම් එකකින් දැම්මනේ. එහෙම ජෑම් දාන්න එපා ඔයාලා දාද්දි. ලස්සනනේ. ඒ අමුතු එකක් තියෙනවා. ඉතින් මේ දැන් තියෙන්නේ රස බලන්න. මං කැමති. ඉස්සෙල්ලාම අපි බලමු මයිනර් කෝල් එකක් දීලා ඉන්නවද කියලා. ඌට කන්න දීලා මේ රස බලලා ඊට පස්සේ මං ආගන්තුක සත්කාර එහෙම. මේ කෝල් එකක් දීලා බලමු ළඟ පාර හිටියොත්. කොල්ලා වාසනාවන්තයි මේ කන්න. හරි. කෝල් එකක් දීලා බලමු. හෙලෝ. කොහෙද ඉන්නේ? ගෙදර බං. කෑමක් හැදුවා එනවද මේ පැත්තේ? කෑමක් හැදුවා. ඔව්. මොනවද? වරින්කෝ කියන්නේ. ආ දැන් එන්නවද? දැන් වරින් දැන් වරින්. ආ ඊළඟ පාර එන්න. හා හා. මයිනා එනවා. ආ තව යාළුවෙකුත් එක්ක එන්නේ. හේ. ආ නෑ ඔය කොහොමද? පහ නෑ බං. සිරාවට නේද? ඇති කිය. අවුලකුත් නෑ පොඩි. ඒක නම් අවුලක් නෑ. ඒක නෑ අයියා. දැන් කාගෙන කාගෙන යන්න ඔක්කොම. මොනවද මේ දෙලි දාන්නේ? ජෑම්. කොහොමද රස? අර කහ කහ. මේක රහයි. මේකද රස? ඒක මම. ආ කාපන් සුසන් දැන් උඹ. හ්ම්. චීස් නෑ? චීස් තියෙනවා. ඒ මෙහෙ නෑ කද මෙහෙ. දැන් මං කන්නේ. ඉස්සෙල්ලාම මේක කන්නේ ජෑම්. අපි යන්නද? හ්ම්. ඒක මරුවේ. ඊළඟට කන්නේ මේක. ඒකට වඩා නම් ජෑම් දාපු එක හොඳයි. ඔයාලා ජෑම් දාලා හදලා කන්න. ආයි කෑමකින් හම්බෙමු. බල්ලා තොට ආයි දෙන්නේ නෑ හදලා. අපි මල්වත් කන්න චීස් කේක් ඈ.